Facebook marketing කියන දේ කොච්චර ප්‍රබලද? ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ Facebook marketing වලදී ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් tips 5ක් ගැන. ඉතින් අද tips 5ක් කතා කරනවා. ඊළඟ වීඩියෝ එකෙන් තව tips 5ක් කතා කරනවා. එතකොට සම්පූර්ණව අපි ඔයාලට tips 10ක් ලබා දෙන්න ලෑස්ති. ඉතින් මේ tips 10 ඔයා හරියට ඔලුවට දාගත්තොත් ඔයා බලාපොරොත්තු නොවන විදිහට ඔයාට සෑහෙන ලොකු attention එකක් ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඔයා business එකක් හරි service එකක් හරි කරන කෙනෙක් නම් ඔයාට සෑහෙන විදිහට ඔයාගේ business එක service එක promote කරගන්න වගේම ඔයාගේ sales වැඩි කරගන්නත් මේ තුලින් හැකියාව හම්බ වෙනවා. ඉතින් අද අපි වීඩියෝ එකෙන් පහක් කතා කරමු. ඊළඟ වීඩියෝ එකෙන් අපි තව පහක් කතා කරමු. right. ඉතින් අපි වීඩියෝ එකට යමු. We teach, we guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. E-Future Institute. ඉතින් Facebook කියන සමාජ ජලය දැන් නැති එක සෑහෙන ප්‍රබල මාතෘකාවක්. ඉතින් අපිට ඕක තියෙන්නේ මේ Facebook එකේ උඩ පහළ ගිහිල්ලා යාළුවෝ දානවා බල ඉන්නවත්, jokes බල ඉන්නවත්, memes බල ඉන්නවත් විතරක් නෙවෙයි. හරිද? මේක business එකක් හරි service එකක් හරි කරන කෙනෙක් විදිහට ඔයාට නිදානයක්. ඔයාට අවශ්‍ය පරිශීලකයන් මේකෙන් ඔයාට හොයාගන්න පුළුවන්. ඔයාගේ customers ලා ඔයාට හොයාගන්න පුළුවන්. يعني ඔයාගේ business එක හරි service එක හරි අනුව ඔයාට ගැළපෙනම customers ලා මේකෙන් ඔයාට හොයාගන්න පුළුවන්. ඉතින් ඒක ඔයාට විතර ලොකු වාසියක්. ඉතින් අද අපි ටිප්ස් 5ක් කතා කරමු. මේ ටිප්ස් 5 ඔයා අනුගමනය කරලා බලන්න. ඔයාගේ බිස්නස් එකේ හරි ඔයාගේ සර්විස් එකේ හරි ඔයාටත් ලොකු growth එකක් ඔයාට බලා ගන්න පුළුවන් වෙයි. පළවෙනි ටිප් එක තමයි ඔයාගේ ප්‍රේක්ෂකයන්. ඒ කියන්නේ ඔයාගේ audience එක හරියට අඳුර ගන්න ඕනේ. ඉතින් මේ audience එක අඳුර ගන්න වැඩේට ඔයාට Facebook audience insights කියලා තියෙනවා මේ Facebook තුලින් පොඩි tool එකක්. ඉතින් ඒ tool එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ tool එක පාවිච්චි කරලා ඔයාට පොඩි research එකක් කරන්න පුළුවන්. ඔයාගේ audience එක මොන වගේ audience එකක්ද කියලා. කියන්නේ සාමාන්‍යයෙන් එයාලගේ රුචි අරුචිකම් මොනවද, වයස් මොනවද, ඊට පස්සේ එයාලා කැමති දේවල්, කැමති දේවල්, එයාලා වැඩිපුර යන්නේ කොහෙද. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ඔයා දැනගෙන ඉඳීම අත්‍යවශ්‍යයි. මොකද ඔයා ඒ වගේ ඔයාගේ audience එක අඳුනගත්තොත් තමයි, ඒ කට්ටියව ගැඹුරින් අධ්‍යයනය කරොත් තමයි ඔයාට සාර්ථක මාකටිං කැම්පේන් එකක් කරන්න පුළුවන් වෙන්නේ. මොකද තව කෙනෙක් හිතන පතන විදිහ දැන ගැනීම මේ මාකටිං වලදී අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඒ කට්ටියගේ හැසිරීම රටාව දැන ගැනීම අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. මොකද ඒවට තමයි මාකටිං වලදී අනිවාර්යෙන් පිච් කරන්න ඕනේ. ඉතින් ඒක නිසා ඒ සම්බන්ධව ගැඹුරු අවබෝධයක් අනිවාර්යෙන්ම ලබා ගන්න ඉස්සලම. ඉතින් ඒක තමයි ඔයාට වැදගත්ම වන පළවෙනි ටිප් එක. ඉතින් දෙවෙනි ටිප් එක තමයි ඔයාට ආකර්ෂණීය මේ පෝර්ට්ෆෝලියෝස්, ආකර්ෂණීය වීඩියෝස්, ආකර්ෂණීය පෝස්ට් ඔය වගේ දේවල් වලට හදන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය විදිහට ඔයා මොකක් හරි ප්‍රොඩක්ට් එකක් හරි මොකක් හරි සර්විස් එකක් හරි සෙල් කරනවා නම් ඔයා ඒ සම්බන්ධව විවිධ පෝස්ට් පළ කරනවා නම් ඒක අයි කන්ටැක්ට් විදිහට හදන්න ඕනේ. කියන්නේ හොඳට ලස්සන කලර්ස් දාලා මිනිස්සු ෆීඩ් එකේ පල්ලෙහාට යද්දී පල්ලෙහාට උඩට යද්දී ඔයාට මේක කෙලින්ම කැපිලා පේන මට්ටමට හදන්න ඕනේ. හරි? ඒ කියන්නේ අර මිනිස්සු ඇට්‍රැක්ට් කරගන්නදී වචන, ඒ කියන්නේ හොඳ හෙඩ්ලයින්ස් දාලා ඔය විදිහට ඔයා ඇට්‍රැක්ට් වෙන විදිහට මිනිස්සු සම්පූර්ණ ඇටෙන්ෂන් වෙන විදිහට ඔයාගේ මේ පෝස්ට්, වීඩියෝස්, ෆොටෝස් හදන එක අනිවාර්යෙන් කරන්න ඕනේ. මොකද ඒ වගේ සිත් ඇද ගන්න අසුළු විදිහට ඔයා යම්කිසි පෝස්ට් එකක් හරි වීඩියෝ එකක් හරි ෆොටෝ එකක් හරි ඔයාගේ හදලා අප්ලෝඩ් කරනවා නම් ඔයාට අනිවාර්යෙන්ම ලොකු ප්‍රේක්ෂක ඇටෙන්ෂන් එකක්. ඒ කියන්නේ ඔයාට audience attention එකක් ඔයාට ලබා ගන්න. ඉතින් ඒක නිසා ඔයාගේ ඒ වගේ පෝස්ට් අනම්මනම් වීඩියෝස් හදද්දී අනිවාර්යෙන්ම ක්‍රියේටිව් විදිහට හදන්න. ඉතින් ඒ ක්‍රියේටිව් විදිහට හැදුවොත් ඔයාට ලොකු attention එකක් ඔයාට ලබා ගන්න පුළුවන්. ඒක තමයි අපේ දෙවෙනි ටිප් එක. ඉතින් තුන්වෙනි ටිප් එක විදිහට මම කියන්නේ ඔයා මේ Facebook advertising කියන දේ පාවිච්චි කරන්න. මොකද ඔයාට මේකේ organic reach එක. හරිද? organic reach එක ඔයා කල්පනා කරන්න ඔයාගේ friends ලා ඔයාගේ Facebook එකේ 5000ක් ඉන්නවා කියලා. ඉතින් ඒ 5000න් සමහර විට ඔයාගේ product එකට හරි service එකට කැමති කට්ටිය ඉන්න පුළුවන් 10ක් 20ක් වෙන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ ඔයාට අනවශ්‍ය පිරිසක් එතනින් සෑහෙන වැඩිනේ. ඉතින් Facebook page එකක් ගත්තත් ඔයාට organic විදිහට ගියොත් එහෙම likes ගන්න ඔයාට සෑහෙන කාලයක් ඔයාට ඒකට වැය කරන්න වෙනවා. හැබැයි මේ Facebook advertising වලින් අපිට අවස්ථාව දිනවා ඔයාට අවශ්‍ය පිරිස. ඒ කියන්නේ අපි අර ඉස්සෙල්ලා කතා කරේ කට්ටියගේ behaviors, රුචි අරුචිකම් මේවා අපිට පුළුවන් ඒවා ගැන හොයාගත්තොත්, ඒ කියන්නේ අපි whitening cream එකක් ගත්තොත් එහෙම whitening cream එකට කැමති පිරිසක් ඉන්නවනේ. හරිද? ඒ කැමති පිරිස සාමාන්‍යයෙන් හොයන්නේ cosmetics ගැන, fashion ගැන, ඔන්න ඔය වගේ දේවල්. ඉතින් අපිට පුළුවන් මේ advertising වලින් අපිට යම්කිසි පොඩි මුදලක් ගෙවලා, හරිද? පොඩි ඉතාලම සුළු මුදලක් ගෙවලා ඔයාගේ product එක හරි service එක හරි අදාළම පිරිසට පෙන්වන්න අපිට හදන්න පුළුවන්. ඒකට තමයි මේ Facebook advertising තියෙන්නේ. ඉතින් ඒක ගැන වැඩිදුර වීඩියෝ එකක් අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. මම ඒක ගැන වැඩි දීර්ඝ විස්තරයක් කරන්නම්. ඒ වගේම මේ Facebook advertising සහ social media marketing සම්බන්ධව අපේ consultancy service එකක් වගේම ඒ වගේම මේ Facebook advertising සම්බන්ධව marketing සම්බන්ධව අපේ මුල ඉඳන් යන A to Z යන course එකකුත් තියෙනවා. video lessons ඉදිරිය ලබා ගන්න පුළුවන් lifetime support service එකත් එක්කම. ඒ වගේම තමයි consulting service එකත් උනා ලබා ගන්න පුළුවන්. ඔයා business එකක් කරනවා නම් හරි service එකක් හරි කරනවා නම් ඔයාට පුළුවන්
Facebook ඇඩ්වර්ටයිසින් සම්බන්ධව සහ මේ Facebook මාකටිං එහෙම නැත්නම් සෝෂල් මීඩියා මාකටිං සම්බන්ධව ඔයාලට අපෙන් උපදෙස් ලබා ගැනීමට සේවාවකුත් අපි පටන්ගෙන තියෙනවා. ඉතින් ඒවට ඉන්ට්‍රෙස්ට් කට්ටිය ඉන්නවා නම් පල්ලෙහා අපේ contact details ඇති කතා කරලා දැනගන්න පුළුවන්. ඉතින් තුන්වෙනි ටිප් එක විදිහට කිව්වේ මම මොකද්ද Facebook ඇඩ්වර්ටයිසින් කියන දේ පාවිච්චි කරන්න. මොකද ඔයාලට මේකෙදි ඔයාලට වීඩියෝ එකක් හරි ෆොටෝ එකක් හරි ඔයා දාන ඇඩ් එකකට හරි ඔයාලට ලස්සන බටන් එකක් දාගන්න පුළුවන්. බටන් එකක් දාගෙන ඒක අදාළ පිළිසෙට පෙන්වන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ලීඩ්ස් ජෙනරේට් කරගන්න ඕන ලීඩ්ස් ජෙනරේට් කරගන්න පුළුවන්. ඔය වගේ ක්‍රම රාශියක් මේ Facebook ඇඩ්වර්ටයිසින් තුලිනුත් ඔයාලට ලබා ගැනීම හැකියාව තියෙනවා. Facebook ඇඩ්වර්ටයිසින් වල හරිය විදිහට ඔඩියන්ස් සිලෙක්ට් කරලා කරොත් අනිවාර්යෙන් ඔයාලට තවත් ලොකු කස්ටමර් එන්ගේජ් එකක්. ඒ කියන්නේ ඔයාලට තවත් ලොකු ඇටෙන්ෂන් එකක් දිනා ගන්න පුළුවන්. ඉතින් හතරවෙනි ටිප් එක විදිහට කියන්න තියෙනවා ඔයා Facebook groups වල බලය පාවිච්චි කරන්න ඕනේ. කියන්නේ දැන් ඔයා කරන ප්‍රොඩක්ට් එකට හරි සර්විස් එකට හරි අදාළව ඔය Facebook එකේ ඕන තරම් groups තියෙනවා. හරිද? ඔය හිතනවා ටියුෂන් ක්ලාස් එකක් කරනවා කියලා. ඉතින් ඔයාට ඔය උපකාරක පන්ති සම්බන්ධව ඔයාට ඕන තරම් groups තියෙනවා. groups වලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉස්සෙල්ලා සම්බන්ධ වෙලා මොකද කරන්න ඕනේ? ඉස්සෙල්ලාම ඔයා ක්ලාස් එක සෙල් කරන්න යන්න එපා. ඔයාගේ ඉස්සෙල්ලාම ඔයා ඒකේ ඇතුළේ ඉන්න පිරිසත් එක්ක ඔයා යම්කිසි රිලේෂන්ෂිප් එකක් හදාගන්න. ඒ කට්ටිය දාන පෝස්ට් වලට කමෙන්ට් කරන්න. සමහර විට දානවා එක එක ඒ කියන්නේ ඒ දවසට කාලීන දේවල් දාන කාලීන දේවල් ඔයාලා යාලත් එක්ක කතා කරන කතා කරලා රිලේෂන්ෂිප් එකක් හදාගන්න ඒ තුල. එතකොට ඔයාලා ටික කාලයක් ගිහිල්ලා ඔයාලට අඳුර ගන්න පුළුවන් රයිට් ඔයා පෝස්ට් එකක් දැම්මත් ඔයාට ඒකට සෑහෙන ඇටෙන්ෂන් එකක් තියෙනවා අය. ඉතින් ඔයාට එතකොට පුළුවන් සූක්ෂම විදිහට ඔයාගේ සර්විස් එක හරි ඔයාගේ බිස්නස් එක හරි ප්‍රොමෝට් කරගන්න. ඒක නැතුව Facebook groups වලට join වෙච්ච ගමන් මේ වැඩේ කරන්න යන්න එපා. ඉතින් ඒක නිසා මේ Facebook groups වල බලය පාවිච්චි කරන්නත් අමතක කරන්න එපා. මොකද Facebook group කියන්නේ සෑහෙන ලොකු බලයක් තියෙන තැනක්. ඒ group එකක් ඇතුලේ සෑහෙන ලොකු බලයක් තියෙනවා. ඉතින් ඒ බලය ඔයා නිසියාකාරව පාවිච්චි කරොත් අර කිව්ව විදිහට ඉස්සලා මේකේ කට්ටියත් එක්ක රිලේෂන්ෂිප් එකක් හදාගෙන පාවිච්චි කරොත් ඔයාගේ බිස්නස් එකේ growth එක, ඔයාගේ සර්විස් එකේ growth එක ඔයාට තවත් attention එක ලබා ගන්න වැඩි ඔයාට පහසුවෙන්ම කරගන්න පුළුවන්. ඉතින් අද දවසේදී අපි කතා කරන අන්තිම tip එක. ඉතින් මේක ඇත්තටම ගොඩක් වැදගත් දෙයක්. මොකද්ද? ඔයා හදන ඇඩ්වර්ටයිස්මන්ට් ඔක්කොම මොබයිල් රෙස්පොන්සිව් විදිහට හදන්න ඕනේ. කියන්නේ ඔයාගේ ස්මාර්ට් ජංගම දුරකථනයටත් ඒක හොඳට ක්ලියර් වෙන විදිහට සම්පූර්ණ කැපෙන්නේ නැතුව පේන විදිහට හදන්න ඕනේ. ඉතින් මට ගොඩක් කට්ටිය කතා කරලා මගෙන් අහන දෙයක් තමයි මේ සමහර පෝස්ට් දානවා දැම්මට ඒක ෆෝන් වලට කැපිලානේ පේන්නේ. උඩ කොටස කැපිලානේ ඔන්න ඔහොම එකක් ඒවා මට එනවා. හරිද? ඉතින් ඕකට තියෙන සොලියුෂන් එක තමයි ඔයා හදන හැම පෝස්ට් එකම ඔයා හදන හැම වීඩියෝ එකම පුළුවන් නම් ඔයා ස්ක්වෙයාර් සයිස් හදන්න. ඒ කියන්නේ එකට එක අනුපාතයෙන් පුළුවන් නම් හදන්නකෝ. මොකද ඒක ඇවිල්ලා ඕනම තැනකට රෙස්පොන්සිව්. ඒ කියන්නේ ඕනම තැනකට ඒක ගැලපෙනවා. නැතුව අර දිග ඒවා එහෙම හදන්න යන්න එපා. මොකද එතකොට සමහර ඒවාට පෙන්වන්නේ නැහැ. භාගයක් කැපිලා පෙන්වන්නේ. ඉතින් ඒ භාගයක් කියන්නේ පොඩි කෑල්ලක් කැපිලා පෙන්වන්නේ. සමහර විට ඔයාගේ අත්‍යවශ්‍යම තොරතුරු ඒ කෑලි දෙකේ තියෙනවා වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මොබයිල් රෙස්පොන්සිව් වෙන විදිහට අනිවාර්යෙන් ඔයාගේ පෝස්ට්, වීඩියෝස්, ඉමේජස් හදන්න. එහෙම කරන එකනොත් ඔයාට මේ Facebook මාකටිං වලින් ලොකු මොකද්ද රිටර්න් එකක් ඔයාට ලොකු අවුට්පුට් එකක් ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඒක නිසා මේ මොබයිල් රෙස්පොන්සිව් කියන දේටත් ඔයා ලොකු අවධානයක් මෙතනදී යොමු කරන්න ඕනේ. අද අපි මේ Facebook marketing tips 5ක් ගැන කතා කරා. ඉතින් තව tips 5ක් තියෙනවා. ඒ tips 5 අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් ඔයාලට තව මොනවද මේ සම්බන්ධව කතා කරන්න ඕනේ? මාකටිං සම්බන්ධව තව කතා කරන්න අවශ්‍යද? ඒ වගේම තමයි ඔයාලට මොන හරි ඔන්ලයින් සල්ලි හොයන ක්‍රම ගැන අවශ්‍ය නම් මේ Facebook advertising, Facebook marketing, social media marketing ඔය වගේ සම්බන්ධව මොන හරි දැනගන්න අවශ්‍ය නම් ඒ වගේ ඉන්ෆෝමේෂන් වක් කලෙක්ට් කරන කෙනෙක් නම් ඉතින් ඔයාලට පුළුවන් යටින් රික්වෙස්ට් එකක් දාන්න මට මෙන්න මේ දේ ඕන කියලා. අපි ඒකන රිසර්ච් එක කරලා අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් කරන්න ලෑස්ති. ඉතින් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. වීඩියෝ හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. comment කරන්න. ඒ වගේම තමයි වීඩියෝ එක තව කෙනෙක්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් share කරන්න. ඉතින් ඊළඟ tips 5 අරගෙන ඉක්මනින් එනවා. එහෙනම් හැමෝටම good luck. ජය වේවා. We teach, we guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. eFuture Institute.